20 දිනයන්හි බණ්ඩාරනායක අනුස්මාන ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී පැවති ඇසුරුම් ප්‍රදර්ශනය සඳහා නවෝත්පාදනය නිර්මාණය 120ක් සමග පමණ ජාතික මෝස්තර මධ්‍යස්ථානයේ වශයෙන් දායකත්වයේ සපයා ඇති අතර මේ වන විටත් අලෙවි අංශය මේ ඊට අදාළ ඇනුම් ලැබී ඇත. ඒවා ජාතික මෝස්තර මධ්‍යස්ථානයේ ලියාපදිංචි දේශීය සම්ප්‍රදායික කර්මාන්තකරුවන් මගින් නිම කරවා ගැනීම සහ සඳහා ඔවුන් දිරිගැන්වීම අපේක්ෂා කරයි. තවද දිවයිනට පැමිණෙන සංචාරකයන් ප්‍රමාණය අඩු වී ඇතත් දේශීය සම්ප්‍රදායික කර්මාන්ත නිෂ්පාදනය අපනයනය දිරිගැන්වීම වැඩපිළිවෙල යටතේ අපනයනය සඳහා අලෙවි ප්‍රදර්ශනය සඳහා ඍජුවම සහභාගීවීම සඳහා ලක්සල විදේශීය වරලත් අලෙවි සැල් වෙත දේශීය අස්තකර්මාන්ත නිෂ්පාදනය යොමු කිරීමෙන් මෙරට විදේශීය විනිමය කිපීමේ ජාතික වැඩපිළිවෙලක් ලක්සල මේ වන ක්‍රියාත්මක වී ඇත. ගරු අමාත්‍යතුමනි, වචන වලට නම් සමහරක් ඒවා මම ක්‍රියාත්මක කරන්න හදන්නේ. අපි පබ්ලික් ප්‍රයිවට් පාර්ට්නර්ෂිප් යටතේ මේ යටතේ තමයි අපි මේවා වැඩි දියුණු කරන්න හදන්නේ. අපිට තව ප්‍රශ්නයක් පවතිනවා. අපේ ඉන්නවා මේ විදේශ අමාත්‍යාංශවල අපේ ඉන්න විදේශ අමාත්‍යාංශවල මේ අපේ ඉන්න කවුද තානාපතිතුමාලා හරහා වෙළඳ ඔෆිසර්ස් වෙළඳ මම හිතන්නේ ගරු ජනාධිපතිතුමා හොඳ වැඩ පිළිවෙලක් මේ අවුරුද්දේ ආරම්භ කරා. වෙළඳ මේ ට්‍රේඩ් ඔෆිසර්ස්ලා වෙන මට්ටමක යන තානාපතිතුරු වෙන මට්ටමකට යනවා. ඒ නිසා ඔවුන්ට මේ පිළිබඳව ප්‍රචලිත කළා යම්කිසි ගයිඩ්ලයින් එකක් දීලා ඒවට අගේ යම්කිසි ටාකට් එකක් දීලා මේවා ප්‍රවර්ධනය කරන්න අවශ්‍ය කරන වැඩ කටයුතු අපි කළ යුතුයි. මම හිතනවා ජනාධිපතිතුමා මෙවර අයවැයට ඒ සඳහා ඒක ඉදිරිපත් කළා තියෙනවා. මම හිතනවා හොඳ වැඩ පිළිවෙලක්. නැත්තම් ට්‍රේඩ් ඔෆිසර්ස්ලා එක පැත්තක යනවා, තානාපතිවරු එක පැත්තක යනවා. මේ ඔස්සේ ඔවුන්ගේ අවශ්‍යතාවයන් කරගන්නවා මිසක අපේ රටේ ජාතික අවශ්‍යතාවයට ඵලදායීතාවයක් ඇති කරන්නේ ඒකට අගේ දාමයක් එකතු කරන්නේ කියන එක බොහොම පැහැදිලිව ප්‍රකාශ කරන්න ඕනේ. අපි ඒ සඳහා වැඩපිළිවෙලක් විදේශ අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා කරමින් මේ වෙනකොට පවතිනවා. ඒ වගේම ඇමරිකන් එක්සත් ජනපදයේ ලක්සල වරලත් නියෝජිත ආයතන අලෙවි සඳහා රුපියල් මිලියන 20ක පමණ දේශීය අස්ත කර්මාන්ත නිෂ්පාදනය සඳහා 2021-11-24 වන දින අපනයනය කිරීම කටයුතු කර ඇති. එමගින් ලද ඍජු ආදායම මිලියන 16ක් මුදලක් ඒ සඳහා අඛණ්ඩ සැපයුම දේශීය ග්‍රාමීය මට අස්ත මේ මට මේ අද උදේ මේක හම්බුනේ මේ බොරුවක්. මේ කියලා තියෙන එක මම ආණ්ඩුවේ හිටියට කියන්න ඕන. මේ වැඩේ අකාර්යක්ෂමයි. මේ වැඩේ අකාර්යක්ෂම වෙලා තියෙනවා. ඒක අපි ශක්තිමත්ව ඉදිරියට කරන්න කටයුතු කරලා තියෙනවා. මේ ලක්සල යවුවා තමයි ඒ බඩු ටික හේතන මේ හරියට ක්‍රියාත්මක වෙලා නැහැ. නමුත් අර ඔවුන් ගෙනියලා ඒක තියාගෙන ඉන්නවා. නමුත් අපිට රටට දේශීය වශයෙන් පාඩුවක් වෙලා නැහැ ගරුණීය විපක්ෂ නායකතුමනි. අපි මීට වඩා වැඩපිළිවෙලක් ඇතුව කරන්න ඕනේ. අපි ඊට වඩා මුදල් ප්‍රමාණයකට බඩු වෙනකුත් ආයතන වලට අපි යවලා තියෙනවා. මේ නම් ගම් නැති වුණාට අපි වෙන රටවල් වලට අපි යවන්න අවශ්‍ය කටයුතු පුද්ගලික අංශයත් සමග. මොකද මේක අපි රාජ්‍ය මගෙන් කරන්න ගියොත් මේ වැඩේ වෙන්නේ නැහැ. අපි සප්ලයි චේන් එක කරනවා. ඔවුන් අලෙවිය සහ අපි යම්කිසි ප්‍රමාණයක ආදායමක් තියාගෙන ඔවුන් මේ කටයුත්ත සිදු කරනවා කියන එක ප්‍රකාශ කරනවා. ඒකම 2021 වසරේදී එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ පැවති එක්සත් ඩුබායි එක්ස්පෝ ඩුබායි අලෙවි ප්‍රදර්ශනය සඳහා මිලියන 5.7ක විකුණුමක් කර තියෙනවා. ඒක ඇත්ත. ඒක ජාතික ශිල්ප සභාව මගින් සිදු කරලා තියෙන්නේ. එක්සත් අරාබි එමිර් රාජ්‍ය ලක්සල වරලත් නියෝජිත ආයතනය මගින් ඩුබායි ඉදිරි මාස 6 තුල පවත්වන ග්ලෝබල් විලේජ් 2020 අලෙවි ශිල්ප සඳහා
පළමු අධීර ලෙස රුපියල් මිලියන 22.7ක දේශීය හස්තකර්මාන්ත නිර්මාණ අපනයනය කිරීමට කටයුතු කර ඇති අතර ප්‍රදර්ශනයේ සැපේ පැවැත්වෙන ඉදිරි කාලය තුළ රුපියල් මිලියන 34ක බාණ්ඩ අලෙවි සල්පිල වෙත යොමු කර අලෙවි කිරීමට කටයුතු කර ඇත. ඒ වගේම 4 වෙනි යෝජනා ප්‍රධාන ණය යෝජනා ක්‍රම දෙකක් යටතේ ණය පාසුකම් ලබා දීමේ වැඩපිළිවෙලක් දැනටමත් ක්‍රියාත්මක වන පවති. තවද මේ සඳහා කර්මාන්ත අමාත්‍යාංශයේ විදේශ සානදායි ණය යෝජනා ක්‍රම හඳුන්වා දී ඇති අතර දැනට කර්මාන්ත අමාත්‍යාංශයේ ක්‍රියාත්මක මෙම යෝජනා ක්‍රමය යටතේ දේශීය හස්තකර්මාන්ත ශිල්පීන් සිය අරමුදල් අවශ්‍ය සපුරා ගැනීම සඳහා කටයුතු ලෙස යොදාගෙන තිබෙනවා. මම දන්නවා ගරු විපක්ෂ නායකතුමනි අස්ත පරිසර හිතකාමී විසඳුම් සඳහා චක්‍රීය ණය අරමුදල් ලබා දීම කටයුතු යටතේ මිලියන 10ක මුදලක් වෙන් කරලා තියෙනවා ඔවුන් ශක්තිමත් කිරීම සඳහා. ඒ වගේම සුළුවා මධ්‍ය පරිමාණ ශුද්‍ර ණය ලබා දීමේ වැඩසටහන යටතේ මිලියන 2000ක් කර්මාන්ත අමාත්‍යාංශය යටතේ මොවුන්ව ශක්තිමත් කිරීම සඳහා අපි කටයුතු කරගෙන යම් පවතිනවා. ඒක ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම 4 යටතේ ප්‍රධාන ණය යෝජනා ක්‍රම දෙකක් යටතේ ණය පාසුකම් සලසා දීමේ වැඩපිළිවෙලක් දැනටමත් ක්‍රියාත්මක වෙමින් පවතී. තවද මේ සඳහා ණය සඳහා කර්මාන්ත අමාත්‍යාංශයේ විදේශ සානදායි ණය යෝජනා ක්‍රමය හඳුන්වා දී ඇති අතර දැන් කර්මාන්ත අමාත්‍යාංශයේ ක්‍රියාත්මක මෙම යෝජනා ක්‍රමයේ යටතේ දේශීය හස්තකර්මාන්ත ශිල්පීන් සඳහා සිය අරමුදල් අවශ්‍යතා සපුරා ගැනීමට කටයුතු සලසා ඇත. මම ගරු ඇමතිතුමනි මම පසුගිය කාලේ කර්මාන්ත අමාත්‍යාංශයට ඉන්න කාලේ අපි ගම්මාන 100ක ජටිතල පාසුකම් සපයලා ඔවුන්ට අවශ්‍ය කරන ඒ පාසුකම් ලබා දීලා යම්කිසි ප්‍රවණතාවයකට පත් වෙලා තිබ්බා. ඔබතුමාලට අමුතුවෙන් කිය යුතු නෑ. ඒ මැටි කර්මාන්තය ඇතුළු අනිකුත් කර්මාන්ත යම්කිසි ප්‍රචලිතතාවයකට පත්වෙමින් පැවතුණා. පසුගිය කාලේ අර්බුදයත් එක්ක මේක කඩා වැටුණා. නැවත වරක් මේ දවස්වල අමාත්‍යාංශවල මුදල් නැහැ. ඔබ සියලු දෙනාම දන්නවා. අපි නව වසරේ ආයේ මහ පොළොවත් එක්ක ගැටලා මේ සාම්ප්‍රදායික කර්මාන්ත කරුවන් අපි රැක බලා ගන්න කටයුතු කරනවා කියන එක බොහොම පැහැදිලිව වගකීමෙන් යුක්තව ඔබතුමාට පැහැදිලිව ප්‍රකාශ කරන්න කැමැතියි. ඒ වගේම 5 ශ්‍රී ලංකා හස්තකර්මාන්ත මණ්ඩලයේ ලක්සල සුවන් මූලනය මගින් පවත්වාගෙන යනු ලබන රාජ්‍ය වාණිජ්‍ය ආයතනයක් වන අතර ඒ ආදායමින් 85% පමණ රඳා පවතින්නේ මෙරටට පැමිණෙන විදේශ සංචාරකයන් මතය. 2009 වසරේ එළවුණ පාස්කු පෙයාරේ 2020 වසරේ 2021 වසර ව්‍යාප්ත වූ ගෝලීය කොරෝනා වසංගත තත්ත්වය මත සංචාරකයන් මෙරට නොපෙනෙන හා රට වසා දැමීම හේතුවෙන් මෙන්ම සංචරණ සීමා පැනවීම හේතුවෙන් දේශීය පාරිභෝගිකයන් යටද ලක්ෂල ප්‍රදර්ශන ජාලය වෙත පැමිණෙන නොහැකි වීම මත ආයතන සුව පවත්වාගෙන යාමට අවශ්‍ය මූලික වියදම් උපදවාගෙන උත්පාදනය කර ගැනීමට නොහැකි තත්ත්වයකට උද්ගත වී ඇත. ඒ අනුව ආදායම් සීමාවෙන් සැපයුම්කරුවන් වෙත හිඟ මුදල් ගෙවීමේ යම් ප්‍රමාදයක් ඇති වූ අතර මේ විට රටේ පැවති වාතාවරණය සංචාරකයන් නොපැමිණීම මත ලක්ෂල අලෙවි ආදායම් 90කින් පමණ පාත යාම සැලකිල්ලට ගෙන ඒ සඳහා සැලසුම් කරුවන් වෙත ගෙවිය යුතු පැවති හිඟ මුදලින් 70.6ක මුදලක් විශේෂ ප්‍රදානයක් ලෙස ලබා දීමට අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය හිමි විය. ඉන් 50ක කරන්න 50ක මුදලක් අපි ගෙවන්න තියෙනවා. ගරු උත්තරේ දිග වැඩි. ඔව් ඉදිරි ටික මම සභාගත කරනවා. සමහරක් මම විශ්වාස කරනවා
ගරු විපක්ෂ නායකතුමනි මේ සියල්ලට උත්තර දෙන්න මට හැකියාව තිබෙනවා. මේ ලක්සලේ පෞගිය කාලේ පැවති මං හිතනවා ඌණු උපයෝජන ඉඩම් විශාල ප්‍රමාණයක් තියෙනවා සලුසලේ ලක්සලේ මේ තැන්වල. දැන් මම ඊයේ පෙරේදා ගියා මේ තලායනට අක්කරයකට වඩා වැඩි ප්‍රමාණයක් මාසික ගාස්තුව ලක්ෂ 4 මුදලකට තක්සේරු කරලා දීලා තියෙන්නේ. තව වෙනතුරු අපිට මේ මුදල් ලබා දීලා නැහැ. ඔවුන් බලයෙන් ඒවා පවත්වාගෙන යනවා. මම මෙතන කියන්න බෑ මට මම ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ග පොලිසියත් එක්ක එකතු වෙලා කටයුතු කරනවා කියන කියන්න ඕනේ. මේ සමහරක් ආයතන මේ තියෙන ඉඩම් වල ප්‍රයෝජන ලබා ගැනීමට කටයුතු කළා නැහැ. සලුසල ලක්සල ඒ ආයතන ඒ වගේම ගරු ITI ආයතනයේ මේ තියෙනවා කෝසස් 80ක් ගරු විපක්ෂ නායකතුමනි. මං හිතන්නේ ඒ 80 අපි මේ සමාජයේ දන්නේ නැහැ. මේවා ගරු අධ්‍යාපන අමාත්‍යතුමත් එක්ක සාකච්ඡා කළා. ඔවුන් සාමාන්‍ය පෙළ උසස් පෙළේ එන දරුවන්ව අපිට යොමු කරන්න හැකියාව ලැබුණොත් මං හිතනවා මේ ඇගුළුම් ශාස්ත්‍රයේ ඉහළ තැනකටම යා හැකි පිරිසක් බවට අපිට පරිවර්තනය කරන්න පුළුවන්. අද උපාධියක් ගත්තත් ගරු අමාත්‍යවරුනි රුපියල් 35000 40000 50000යි අපිට ලබා ගත හැක්කේ. නමුත් ගෙදර ඉඳන් මේ වැඩ කටයුතු කරන්න පුළුවන් හැකියාව ලැබුණොත් ලක්ෂ ගානක දේශීය සහ විදේශීය ඉල්ලුමක් පවතිනවා. අපි මේ සඳහා දිගු කාලෙන මං කිව්වේ අර 100ට ලක්ෂ 35ක ජන කොටසක් තරුණයන් පිරිසක් ඉදිරියේදී මේ අපේ එතුමා විනාඩි 10 කාලය දැන් අවසන් වෙලා බොහොම පිවිසෙනවා. ගරු කතානායකතුමනි උත්තර දෙන්න එපා ගරු කතානායකතුමනි. විනාඩි 10යි ප්‍රශ්නේ දීලා තියෙන්නේ. මේ ප්‍රශ්න මාලාවක් ඇහුවා පස්සේ ඒකට උත්තර දෙන්නත් එපා. මේ එනම් ගරු පක්ෂ නායකතුමනි මම ඊට ටික සභාගත කරනවා. අපි ඒකාබද්ධ පක්ෂ විපක්ෂ ભેදයකින් තොරව අපි මේ මුදල් උපයා ගැනීම සඳහා සියලු දෙනා මම ඔබතුමාට බොහොම ස්තුතිවන්ත වෙනවා. එදා වෙළඳ අමාත්‍යාංශයේ තිබ්බ මේ සාකච්ඡාවට පැමිණීම සම්බන්ධව ඒ තුලින් අපි සියලු දෙනාටම හැකියාව ලැබෙනවා සම්බන්ධ වෙලා කටයුතු කිරීමෙන් අපේ රටේ ඉදිරි සංවර්ධන කටයුතු කරගෙන යාම සම්බන්ධව අපිට හැකියාව ලැබේ කියලා ප්‍රාර්ථනා කරමින් ඊටු ටික මම සභාගත කරනවා. කොමිෂන් වීඩිසුන් මන්ත්‍රීමයික්මන්ට අහන්න. ගරු කතානායකතුමනි අධ්‍යාපන ගරු ඇමතුමා සභානායකතුමා අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සම්බන්ධව සහ ඉදිරි කටයුතු සම්බන්ධ අදහසක් පළ කරා. ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා දීර්ඝ කාලයකට පස්සේ මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය වෙනුවෙන් ඔබතුමාගේ සක්‍රීය දායකත්වය හිටපු රාජ්‍ය ඇමතිවරයා අද කැබිනට් ඇමතිවරයා බවට පත් වීම නිසා අපි හිතනවා මේක කරන්න පුළුවන් වෙයි කියලා. ගරු ඇමතුමනි ඔබතුමාගේ අවධානය යොමු කරන්නේ 20 21 සහ මේ 22 මේ වසර තුනම මම හිතන්නේ රටේ ආර්ථික අර්බුදයට වඩා බරපතලම ප්‍රශ්නයට මුහුණ දුන්නේ අධ්‍යාපන ශ්‍රේෂ්ඨය. ආර්ථික අර්බුදය අපිට ගොඩ ගන්න පුළුවන්. නමුත් අධ්‍යාපන ශ්‍රේෂ්ඨය කරා වැටීම ගොඩ ගන්න එක ලේසි එකක් නොවන බව පේන තියෙන කාරණාව. 20යි 21යි අවුරුදු දෙකේම ලර්නින් ලොස්ට් එක අධ්‍යාපන අහිමිවීමේ ප්‍රතිශතය 80ක් 90ක්. නිසක වශයෙන්ම මේ අවුරුද්දේ 75ක් 60ක් විතර වේවි අධ්‍යාපන අහිමිවීමේ ප්‍රතිශතය. දැන් ඒ වෙනුවෙන් ඔබතුමාලා ක්‍රියාමාර්ග අරගෙන මාර්තු මාසයේ දක්වා වාරය කල් දාලා විභාගات වෙනස් කරලා අපේ අහඬට අහුම්කම් දීලා විභාග දාලා ළමයින් සහ ඒ සියලු දෙනා වෙනුවෙන් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා. ස්තුතියි. හැබැයි හැමදාම මේක මේ විදිහට යන්න බෑ ගරු අධ්‍යාපන ඇමතුමනි. ඒ කියන්නේ 20යි 23 වසරේදී ඔබතුමාට යෝජනා කරනවා මොකද මේක තුල මුළු සිස්ටම් එක පද්ධතියම විනාශ වෙලා. පෙර පාසලින දරුවා ආතප්පාතක් නැහැ මොන අවුරුද්දේ ඉස්කෝලේට යන්නද කියලා. පළවෙනි ශ්‍රේණියේ ඉඳලා දරුවා ඊළඟ පන්තියට යන්න. උපකාරක පන්ති ශ්‍රේෂ්ඨයත් අධ්‍යාපන ශ්‍රේෂ්ඨයත් මේ හැම දෙයක්ම කඩාගෙන වැටලා තියෙන්නේ. ඒ ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා 20යි 23 ඔබතුමා වරක අවස්ථාවක ප්‍රකාශ කරා 20යි 23 අවුරුද්දේ සිලබස් එක අඩු කරලා හරි. එහෙම නැත්නම් සිලබස් එක අඩු කරලා සහ ඒ විෂය නිර්දේශ ආවරණ කරන කාල වේලාවන් වැඩි කරලා හරි 20යි 23 මේ අවනඩුව බේරගනිමු. නැතුණොත් ඉතින් වෙන්නේ තවත් මොකක් හරි ප්‍රශ්නයක් ආවා. දැන් අරගලය ආවා, කොවිඩ් ආවා, උද්ඝෝෂණ ආවා, හෙටනිද දැන් ආයෙත් සාරි හුටපට ඒවි. මොකක් හරි ප්‍රශ්නයක් ඇවිල්ලා ආයෙත් මේක 20යි 24ට තල්ලු වෙනවා. ඒක නිසා ලබන අවුරුද්දේ මාර්තු ඉඳලා ඒ කියන්නේ අප්‍රේල් මාසයේ ඉඳලා දෙසැම්බර් මාසයේ දක්වා විෂය නිර්දේශ කෙටි කරලා විභාගات ඒ අවුරුද්දෙන් පවත්වන්න අවශ්‍ය මැදිහත් වීම වෙන්නේ. ඒ වගේම ගරු ඇමතුමනි ඔබතුමාගෙන් ගෞරවයෙන් ඉල්ලනවා මේ පාසල් උපකරණ සම්බන්ධව මේ සභාවේ මතයක් ඔබතුමා ප්‍රායෝගික මිනිසෙක් විදියට අද පාසල් පද්ධතිය තුළ බරපතල ප්‍රශ්නයක් දරුවන්ට ඒ අවශ්‍ය උපකරණ ටික ලබා දෙන්න ඉඩ කඩක් නැහැ. මිල අධික වෙලා තියෙනවා.
දැන් ඒ ආස්සේ සෙස් බද්ද තුල කඩදාසිය ඇතුළු උපකරණවල මිල තවත් 100 200කින් 300කින් වැඩි වෙන්න නියමිත තියෙනවා. රාජ්‍ය ඇමතුමා මේ සභාවේදී පොරොන්දු වුණා අධ්‍යාපන උපකරණ වලට බලපානවා නම් සෙස් බද්ද අයින් කරනවා කියලා අධ්‍යාපන උපකරණ වලින්. ඔබතුමා නීතිඥයෙක් විදිහට දන්නවා අද බ්ලූ සීට් එකක් ගන්න නෑ ගරු ඇමතුමනි. බ්ලූ සීට් එකක් මේ කොළඹ කිසිම තැනක නෑ බ්ලූ සීට් එකක් ගන්න ඔප්පු පිටපතක් ගන්නවත්. ඒ මට්ටමට බරපතල ප්‍රශ්නයක්. ඒක නිසා ඔබතුමාගෙන් ගෞරවයෙන් ඉල්ලනවා අර අහිංසක ගම්වල ඉන්න දරුවන් වතුකරේ ඉන්න පාසල් දරුවන් බරපතල ප්‍රශ්නයක් ඉස්කෝලේ ඉන්නේ බොහොම අමාරුවෙන් පොත් ටික දැන් ගන්න හම්බෙන්නේ නැහැ. ඔබතුමාගේ වැඩ පිළිවෙලක් ක්‍රියාත්මක කළා යුනිසෙෆ් හරි වෙනත් රාජධානි සංවිධානයක් හරි ආයතනයක් කරලා මෙන්න මේ ළමයින්ගේ පාසල් උපකරණ සම්බන්ධවත් මැදිහත් වෙන්න කියන කාරණාවත් ලබන අවුරුද්දේ මේ අර්බුදය ලර්නින් ලොස් එක අඩු කරගෙන යන්න පුළුවන් ක්‍රියාදාමයක් කරන්න කියන එක ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ගරු කතානායකතුමනි විශේෂයෙන්ම මේ වර්ෂය තුලදීම මුලින් සැලසුම් කළ හැට අපේ විෂයමාලා අවසන් කිරීම යාවත් කාලින් කිරීම තමයි අපි කටයුතු කරගෙන ගියේ. නමුත් අපේ ගරු මන්ත්‍රීතුමන්ලගේ ඉල්ලීමත් උසස් පෙළ විභාගයට තව කාලයක් දී යුතු නිසා අපිට සිද්ධ වුණා උසස් පෙළ විභාගයේ ජනවාරි 23 දක්වා කල් දාන්න. හැබැයි දෙසැම්බර් 22 දක්වා දැන් දෙසැම්බර් 2 අවසන් වෙන දෙවැනි වාරය නැවත 5 වෙනිදා 3 වෙනි වාරය ආරම්භ කළා. අපි දිගටම පවත්වාගෙන යනවා. දෙසැම්බර් 22 වෙනි වාරය දීලා ආයි පටන් ගන්නේ 10. අපි මාර්තු මාසය තුලදී මේ අවුරුදු විෂය නිර්දේශය ආවරණය කරනවා. මේ 2023 දුරදී අපි උත්සාහ කරනවා බොහෝ දුරට නිවාඩු කාලය අඩු කළා, පාසල් කාලය වැඩි කළා විෂය නිර්දේශය ඒ වර්ෂය තුලදී බොහෝ දුරට අවසන් කරගන්න. එහෙම වුණොත් අපිට සාමාන්‍ය පෙළ උසස් පෙළ විභාග ඒ නිශ්චිත කාල සීමාවන් වලට ඉදිරියට ගන්න පුළුවන්කම තියෙවි. දැන් කට් ඔෆ් මාක් එක තව සති 2-3ක් ඇතුළත ලබා දෙන්න කටයුතු කරනවා විශ්වවිද්‍යාල ප්‍රවේශයට. ඒ වගේම පාසල් උපකරණ පිළිබඳව ලබන සවුන්දට මම අමාත්‍ය මණ්ඩල සටහනක් ඉදිරිපත් කරලා තිනවා සෙස් පද්ද ඉවත් කර ගැනීම සඳහා පාසල් උපකරණ සම්බන්ධයෙන්. හරි බොහොම ස්තුතියි සුමිත්තාත්මතුමා. එතුමාගේ වරප්‍රසාද ප්‍රශ්නයක් තියෙනවා. කරුණාකරලා අපි දැන් ඔතන බුදුමා ගරු කතානායකතුමනි විශේෂයෙන් මේ මගේ වරප්‍රසාද පිළිබඳ ප්‍රශ්නයක් ඊයේ මම පාර්ලිමේන්තුවේ යම් ප්‍රකාශයක් කළාට පස්සේ ගරු විපක්ෂයේ සංවිධායකතුමා ප්‍රකාශ කළා මේ එතුමා සමග මම කතා කරා කියලා පහුගිය කාලෙක 25 දෙනෙක් එක්ක විපක්ෂයට එනවයි කියලා. ගරු කතානායකතුමනි මේක සහගාන අපරාධ ප්‍රකාශයක්. ඒ වගේම මේක ඊටාම මේ අසත්‍ය සාවද්‍ය ඒ වගේම ඇඟ කිලිපොලා ගියා මට මේ වගේ ප්‍රකාශයක් කරාම. මොකද මේ කාලේ සමහර මන්ත්‍රීවරු එහෙට මෙහෙට මාරු වෙන කාලෙක එවැනි දේවල් කිව්වහම යම් කෙනෙකුට ඇත්තයි කියලා හිතෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා මේ තුලින් මුළු මහත් රටත් ලෝකයක් සමහර වෙලාවට අපි පිළිබඳව වැරදි අවබෝධයක් ගන්න පුළුවන්. මේ විශේෂයෙන් පහුගිය දිනවල විවිධ හේතු නිසා මන්ත්‍රීවරු එහෙට මෙහෙට මාරු වුණා. ඒ තත්ත්වය තුල මේ අසත්‍ය ප්‍රකාශයෙන් මා පිළිබඳව වැරදි අදහසක් සමාජගත වෙන්න පුළුවන්. අනික පාර්ලිමේන්තුවේ වරප්‍රසාද වලට මුවා වෙලා එතුමා මේ ප්‍රකාශය කළේ. ඒ නිසා මා පිළිබඳව ඇතිවෙච්ච තත්ත්වය පිළිබඳව මම කනගාටුව ප්‍රකාශ කරන ගමන් ඒකට විරෝධය ප්‍රකාශ කරනවා. ඒ වගේම මම මහජන ඔබතුමා දන්නවා මහජනීය මම පාර්ලිමේන්තුවට අලුත් වුණාට මහජනීය යුද්ධයක් විදිහට ප්‍රාදේශීය සභාවේ ඉඳලා වසර 20ක කාලයක් ඇවිල්ලා මේ කාලය තුල කිසි අවස්ථාවක පිළිමාරු කරන්න නැතුව ඇවිල්ලා තියෙනවා. එසේ මම ආණ්ඩුවේ മന്ത്രിවරයෙක් වුණත් මම පහුගිය කාලේ ආණ්ඩුවේ එහෙයියෙක් වුණේ නැහැ. දිගින් දිගටම මම රටේ මට ඡන්ද දුන ජනතාවගේ ඕනෑකම් අවශ්‍යතාව මේ පාර්ලිමේන්තුව තුළ නියෝජනය කරලා කතා කළා. ඒ වගේම රටේ ප්‍රශ්නවලදී අපි ජනාධිපතිතුමා අගමැතිතුමා මැති ඇමතිවරු එක්ක හැප්පිලා කතා කරලා තියෙනවා. කොන්ද කෙලින් තියාගෙන අපේ අදහස් ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් එවැනි තත්ත්වයක් තුළ යුක්තිය සාධාරණ වෙනුවෙන් හෘදය වෙනුවෙන් කතා කරපු අපිව මේ වාසි වර්ධාන සඳහා පිල්මාරු කරන මන්ත්‍රීවරයෙක් බවට යෝජනා කිරීම මහා පහත් අසත්‍ය ප්‍රකාශයක් කියන කාරණාව විශේෂයෙන් මතක් කරනවා. ඒ වගේම මෙවැනි වාතාවරණයකදී පවා යම් යම් වාසිසාගත තත්ත්වයක තුල පවා විපක්ෂයට ලැබෙන සහයෝගයක් හරි මෙතුමාලගේ මේ අසත්‍ය ප්‍රකාශ නිසා මම හිතන්නේ ඇති වෙන්නේ නැහැ. විශේෂයෙන් එවැනි තත්ත්වයක් තුල මට එවැනි අයත් එක්ක එකතු වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම කවදාවත් මම එතුමාගෙන් අහුවා මගේ නමවත් දන්නවද කියලා. කවදාවත් එතුමත් එක්ක එහෙම දුරකථනයෙන් හරි වෙනම සාකච්ඡාවකට අවස්ථා කාලයක් කරන්නේ නැහැ. මම විපක්ෂයේ තරුණ මන්ත්‍රීවරු අපිත් එක්ක ඩිබේට් වලට එනවා. ඒ අයත් එක්ක හම්බෙලා අපි කතා කරලා තියෙනවා කතානායකතුමා මිත්‍රත්වයේ එහෙ අර මෙහිම දේශපාලන කතාවක්
කරලා නැහැ. ඉතින් මුල් පෙළේ විපක්ෂයේ වගකිය යුතු ප්‍රධානී කර. අපි විපක්ෂයේ නායකතුමාට වගකිය යුත්තන්ට ගරු කරනවා ජ්‍යෙෂ්ඨයන්ට. හැබැයි ඒ ජ්‍යෙෂ්ඨයෝ අපිට ආදර්ශ දෙන්න ඕන වෙලාවක අපිට විහිළු සපයනවා මේ වගේ ප්‍රකාශ කළා. පාර්ලිමේන්තුවේ වරප්‍රසාද වලට මුවා වෙලා ගරු කතානායකතුමනි ඒ අය දේශපාලන ඝාතනයක් අපේ ජීවිතේ ඝාතනය කිරීම මේ වෙන්නේ. අපි බොහොම පුංචි තැන්වලින් මේ රටේ මේ තැනට ආවේ. ඉතින් විශේෂයෙන් මම එදා මෙතුමත් එක්ක මම සමහරට ගැටින් ඇති වෙලා තියෙනවා මේ සභාවේ යම් යම් මෙතුමා කරන ප්‍රකාශ වලට අපේ අදහස් ප්‍රකාශ කළේ. ඒ නිසා ඒ තරහට ප්‍රකාශ කරාද කියලා දන්නේ නැහැ. මම හිතනවා එතුමාට වැරද්දක් වෙන්නේ නැති කියලා. මොකද එතුමා පස්සේ මම සේමසිංහ ඇමතුමා ළඟට ගිහිල්ලා ඇහුවාම එතුමා කිව්වා එහෙනම් ඔබතුමා වෙන්නේ නැතුව ඇති කියලා. ඉතින් එහෙම වගකීමකින් තොරව ඇයි මේ නායකයෝ මෙහෙම කරන්නේ? ඒකෙන් අපේ ජීවිතේට විශාල කළු පැල්ලම් එකතු වෙනවා. ඒ නිසා ඒක නිවැරදි කරන්න කියලා ඉල්ලන ගමන් ඒ ප්‍රකාශයේ එතුමා ඇත්තයි කියලා හිතනවා නම් මං කියනවා ඒක ඔප්පු කරන්න එතුමාට බැරි නම් එතුමා ඉල්ලා අස්සෙන්න ඕන. මම ඒක වැරද්ද කරලා තියෙනවා මං ඉල්ලා අස්සෙන්න ලෑස්ති. ඒ නිසා මං එහෙම ප්‍රකාශයක් කොහෙවත් කරලා නැහැ, මුණ ගැහිලා නැහැ, අවස්ථාවක් ඉල්ලලා නැහැ. මේ සම්බන්ධව පරීක්ෂණයක් කරන්න කියලා ගෞරවයෙන් ඉල්ලනවා. ඒ වගේම මේක හැන්ඩ්ෂාට් ගත වෙලා තියෙනවා නම් ඒක ඉවත් කරන්න කියලාත් ඉල්ලනවා. ඒ වගේම ගරු කතානායකතුමනි අපි ඉදිරිපත් කරන සත්‍ය නීතිගරුක අදහස් විශේෂයෙන් මං ඊයේ කිව්වේ 12ත් මන්ත්‍රීතුමා කියපු අවස්ථාවේ තරුණ නියෝජනය අවශ්‍යයි කියන කාරණාවේදී පළාත් පාලන ඇතුළට මම ඒ වෙලාවේ අදහසක් ඉදිරිපත් කළා. මමත් තරුණයෙක් විදියට තමයි සම්පකාරයට අධ්‍යක්ෂකවරයෙක් කියලා ආවේ. ඒ වගේම පළාත් පාලනයට ආවේ දිවංගත ප්‍රේමදාස මැතිතුමාගේ උදාර සංකල්පය නිසා. ඉතින් ඒ සංකල්පය තුල තවත් අපේ රටේ තරුණයන්ට පළාත් පාලන ආයතනයේට පළාත් සභාවට පාර්ලිමේන්තුවට ඇවිල්ලා රටේ මේ යුග මෙහෙවර යුතුයකම් ඉෂ්ට කරන්න ජනතාවගේ අවස්ථාව දෙන්න කියලා මම කිව්වේ හැකි ඉක්මනින් පවතින මුල්ම ඡන්දෙදී. ඉතින් ඒක ප්‍රකාශ කළා කියලා එතුමා මේ වගේ අසත්‍ය ප්‍රකාශයක් කිරීම පිළිබඳව අපි බලවත් විරෝධය ප්‍රකාශ කරන ගමන් මේක නිවැරදි කරන්න කියලා ඉල්ලනවා. එතුමා මහත්මයෙක් නම් ඒක නිවැරදි කරන්න ඔබතුමා කරුණා කරලා. ඔබතුමාත් එහෙම කතා කරලා නැහැ. ඒ නිසා ගරු විපක්ෂ නායකතුමාගේ මම අවධානය යොමු කරනවා ඔබතුමා වගකීම් යුක්තෙක් විදියට මෙවැනි අසත්‍ය ප්‍රකාශ කරන්න ඉඩ දෙන්න එපා. ඔබතුමාලගේ මතවාද වෙනස් වෙන්න පුළුවන්, අපේ මතවාද වෙනස් වෙන්න පුළුවන්, අපි විවිධ ගැටුම් ඇති වෙන්න පුළුවන්. හැබැයි චරිත ඝාතනය කරන්න එපා. ඉස්සරහට ඇවිල්ලා වෙඩි තියලා ප්‍රකාශ කරලා ජීවිතයට හානි කරන්න එපා කියලා බොහොම ගෞරවයෙන් ඉල්ලනවා. දැන් ප්‍රමාණවත්. ඔව්. කිරියල් එමතුමා පිළිතුරක් දෙනවද නැත්නම් වරප්‍රසාද ප්‍රශ්නේ? ගරු කතානායකතුමනි මේ මාසේ විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයේ හිටපු කීප දෙනෙක් අපිට දුරකථනයෙන් කතා කරුවා. වැල නොකිනී කතා කරුවා. විපක්ෂ නායකතුමාට සහායක දෙන්න කැමති කියලා. දිනපතා කෝල් 7-8ක් ආවා. ඉතින් අරගලේ කාලේ ඉතින් මම ඔබතුමාට කියන්න ඕන දවසක් මගේ කාර්යාලයේ ඉන්නකොට මට දුරකථන පණිවිඩයක් හම්බුණා. මම කඩුවෙල මන්ත්‍රීතුමා ජගත් කුමාර විසුපාක් එක්ක සජිත් සහායක දෙන්න කැමතියි කියලා ඒ කතා කරපු එක්කෙනා කිව්වා. ඉතින් ඇත්ත වශයෙන්ම එතුමා කියනවා එතුමා කතා කරුවේ නැහැ කියලා මම ඒක පිළිගන්නවා. ඒ වගේම ගරු කතානායකතුමනි ඔබතුමාට මම කතා කරුවා මට විඩාලයක් දෙන්න කියලා අපේ කෙහෙලියමතුමත් ඉන්න නිසා මහනුවර පිළිකාරවෝලේ මහනුවර ගරු කතානායකතුමනි ප්ලීස් දැන් මම ඒකට උත්තර දුන්නනේ. මහනුවර පිළිකාරවෝලේ ලයිට් කපලා එතුමා ඉල්ලාස් කරගත්තේ. මම කිව්වොත් එහෙම සජිත් ප්‍රේමදාස මැතිතුමාව පාවලා දීලා එතුමා ජනාධිපතිතුමත් එක්ක කතා කරා ඊයේ පෙරේද කියලා මම කිව්වොත් ඒක ඇත්ත කියලා පිළිගන්නවද? එහෙම කතා කරලා ඇති එතුමාලා. හැබැයි මම එහෙම කතා කරලා නැහැ. එවැනි අය කතා කරලා ඇති. හැබැයි අපේ නම කියලා කියන එක වැරදි. ඒ නිසා මේකට හරිනම් අධිකරණ ක්‍රියාමාර්ගයක් ගන්න ඕනේ. මේ පාර්ලිමේන්තුවේ නිසා මේ වරප්‍රසාද වලට මුවා වෙලා මෙහෙම කරන්න එපා කියලා ඉල්ලනවා. ගරු කතානායකතුමනි මෙතුමාට මං කියපුවේ තේරුන්නේ නැහැ. මම කිව්වා අරගලේ කාලේ මේ ඉස්සරහින් ඉන්න හැම කෙනෙක් වගේ මට කතා කරුවා. මට නම් 100ක් විතර කියන්නේ වෙයි. මට නම් 100ක් විතර කියන්නේ මම එහෙම කිව්වේ නෑ. කෙහෙලිය ඇමතුමාගෙන් එතකොට ගරු කතානායකතුමනි මහනුවර පිළිකාරෝරේ ලයිට් කපලා ලක්ෂ 48ක බිලක් තියෙනවා. ලෙඩ්ඩුන්ට බෙහෙත් කිරීම නවත්තලා ඔබතුමා දන්නවා රේඩියම් ට්‍රීට්මන්ට් පුච්චන එක කරන්න එපා.
මට ඊයේ දොස්තර කෙනෙක් කතා කරලා කිව්වා මම කෙහෙලිය ඇමතුමට පෞද්ගලිකවත් කතා කරුවා මේ ලයිට් බිල ගෙවලා ප්‍රතිකාර කරන්න අවස්ථාවක් ලබා දෙන්න කියලා. එච්චරයි. රාජික සේනාරත්න මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නයක් අහනවා කිව්වනේ. රාජිත සේනාරත්න මන්ත්‍රීතුමා ඔබතුමාට ප්‍රශ්නයක් තියෙනවා කිව්ව පැහැදිලි කරන්න. ඔව් ඇමතුමා. අන්දව ඒ තියෙන වැඩ පිළිවෙල මම කතා කරන්න මට ඒක දැනුම් දීලා තිබ්බේ නැහැ. ඒක එක දෙවනි කතාව අර ඔබතුමා කිව්වනේ මොකද කතා කරයි කියලා මේ ඉස්සරහ පේලිය. ඔබතුමා පෙරේදම කතා කරලා මට කිව්වා ඡන්දේ නම් තියන්න යන්න එපයි කියලා නේ. ඒවත් කිව්වා. ඒකෙන් මේ එහෙම මේ පෞද්ගලික කතා කරනවා ප්‍රසිද්ධිය කියන්නේ එක හොඳ නැහැ ගරුවා. ඔව් ස්තුතියි. හරි. ඔබතුමාගේ ප්‍රශ්නයක් තියෙනවද? ඉස්සරහ වාඩි වෙලා ඉන්නයි නෙවෙයි. ඒ පැත්තේ. ඒ පැත්තේ ඉන්න විශාල පිරිසක් කතා කරනවා එච්චරයි. අනවශ්‍ය මාතෘකාව නතර කරමු. හරි. බොහොම ස්තුතියි. දැන් අපි එහෙනම් අද දිනේ නියමිත කටයුතු පටන් ගනිමු. යෝජනා විඩුවන් දැනුම් දීම සභානායකතුමා. නෑ ඉවරයි. ගරු කතානායකතුමනි දැන් පැය විනාඩි 12ක් ගිහිල්ලා. න්‍යාය පත්‍රයේ ප්‍රධාන කටයුතු අංක 211 දක්වා විෂයන් පිළිබඳ වැඩ අද දින රැස්වීමේදී පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග 27 විදුලි දාණයෙන් නිදහස් විය යුතුය. ඔව්. සභාව එකඟද? ඔව්. ඉන්න මේ ඉවර කරන්න. සෞඛ්‍ය ඇමතුමාගෙන් ප්‍රශ්නයක් අහන්න තියෙනවලු. රාජිත ඇමතුමා. අර මේ ප්‍රශ්නය ගැන කතා කරේ මේ අවුරුදු 63-60 එතුමත් එක්ක මම දීර්ඝ සාකච්ඡාවක් එදා කරා මේ සෞඛ්‍ය කාර්යක සභාවේදීත්. එතකොට ඔබතුමා පිළිගත්තා පිළි අරගෙන මොකද මං උදාහරණ පිළිගත්තා මේ පෙන්වා එකක් කුරුණෑගල රෝහලේ ලංකාවේ වැඩිම දරු ප්‍රසූත සිදුවන රෝහලේ ඉන්න වියෝජිස්ට් 3 දෙනාගෙන් දෙන්නෙක් යනවා. දැන් අපේ කළුතර රෝහලේ ඉන්න පැතොලොජිස්ට්ලා 3 දෙනාගෙන් දෙන්නෙක් ඉවත් වෙලා යනවා. දැන් මේ ඔබතුමාට මේවා ඉදිරිපත් කරන අමාත්‍යාංශ නිලධාරීන් මේවා පිළිබඳ ස්ථානගත වාර්තා මොනවත් නැතුව තමයි ඔය නිකන් උඩින් එකපාරට කට්ටියව මේ විශ්‍රාම යන දිනය තීන්දුව කරගන්නේ. ඒකෙන්ද ඔබතුමාට විශාල අර්බුදයක් එනවා. දැනට විශාල ఔෂධ අර්බුදයක් තිබෙනවා මේකේ. ඒක ගැන කරන අතරේ අනිත් පැත්තෙන් රෝහල් වල වෛද්‍යවරු නැති වුණොත් රෝහල් ඇතුලේ අරගලයක් ඇති වෙනවා. මිනිස්සු ප්‍රතිකාර ඉල්ලලා. ඒ නිසා මේ තියෙන අර්බුදාස්සේ තව අර්බුදයක් නිර්මාණය කරගන්නට එපා. මම කියන්නේ සියලු වෛද්‍යවරු නෙවෙයි මම පැහැදිලිව ඔබතුමාට කිව්වා. මේක අපි ගණනය කරේ මේ කවුරුවක්වත් ඉල්ලීම පිටවත් නෙවෙයි. පශ්චාත් මේ වෛද්‍ය උපාධි ආයතනයේ සභාපතිවරයාත් ඒ බෝඩ් ඔෆ් ස්ටඩි සභාපතිවරු ඔක්කොමත් ගෙනල්ලා සාකච්ඡාවක් කරලා තමයි මේ 63ට ගත්තේ. මොකද ඒක හැමදාටම 63 නෙවෙයි මේ වෛද්‍ය අර්බුදය නැති වෙනකන්. දැන් පහුගිය කාලයේ පරිච්ඡේදය තුල දැන්ට 200ක් විතර විශේෂඥ වෛද්‍යවරු දිවයිනෙන් ඉවත් වෙලා තියෙනවා. සමහරක දන්නලා තියෙනවා, සමහරු නොදන්නා අය කියලා තියෙනවා. සමහර රටවල් වල ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල දැන් විවෘත කරලා තියෙන ඕන වෙලාවක ඇවිල්ලා මේ කරන්නේ. යාට සර්ජන් කෙනෙක් ගියොත් සර්ජන් පෝස්ට් එක නැති වුණාට රෙසිඩෙන්ෂල් සර්ජන් පෝස්ට් එකක් හම්බ වෙනවා. ඉතින් මේ තත්ත්වය යටතේ මේ රටේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක මේ කට්ටිය මේ මහ විශාල ගලණයක් ඇති වෙනවා. ඒ තත්ත්වය යටතේ සෞඛ්‍ය කියන එක ඉතාමත්ම දරුණුම අර්බුදයකට යනවා මේ ආර්ථික අර්බුදයත් එක්ක. ඒ නිසා අඩු ගානේ ඔබතුමා එදා එකඟ වුණා වගේ මේක නැවත සලකලා බලන්න මේ විශේෂඥ වෛද්‍යවරුන්ට හැමෝටම නෙවෙයි මං කියන්නේ. මෙන්න මේ කට්ටියව මේ තියෙන ප්‍රතිපාදනයෙන් ඉවත් කරලා ඔබතුමා මේ තවත් අර්බුදයක් හදාගන්නේ නැතුව මේ සෞඛ්‍ය අර්බුදයකට ගන්න එපයි කියලා ඒකයි මගේ ඉල්ලීම. ඔව් ඇමතුමා. මම හිතන්නේ කාර්ක සභාවේදී අපි මේ සම්බන්ධව සාකච්ඡා කරා. ඔබතුමා හිටපු ඇමතිවරයා හැටියට ඔබතුමාගේ ඉදිරිපත් කරපු කරුණු සම්බන්ධව උන්කන් දීමක් කරා උතා වමනාවේ. මේ සම්බන්ධව අපේ දක්ත ඔබතුමා කියන විදිහට දක්ත නැතුව නෙමෙයි මම කතා කරේ. දක්ත සියල්ලම සතුව තියෙනවා. හැබැයි ඒ සම්බන්ධව අපේ විපක්ෂ නායක ගරු විපක්ෂ නායකතුමා කතා කරපු විදිහට මේ කතාවේ දෙපැත්තක් ගැන කතා වෙනවා. දෙගොල්ලෝ දෙවිදිහකට කතා වෙනවා. මේ කියන මේ කළ යුතු කණ්ඩායමක් කියනවා, තවත් කණ්ඩායමක් කියනවා මේ කළ යුතු නැහැ කියලා. එතන ඉන්නේ 239ක ප්‍රශ්නයක් කන්සල්ටන්ස්ලා ගත්තොත් 239ක ප්‍රශ්නයක් තමයි 60 කියන එක. ඒකටත් අපි අවුරුද්දක කාලයක් වෙන් කරලා තියෙනවා. ඒ සම්බන්ධව නැවත වරක් ඒ සම්බන්ධව බලන්නට පුළුවන්. හැබැයි
හැබැයි නීතිමය තත්ත්වය සම්බන්ධව තියෙන්නේ අර මං කියාපු ප්‍රශ්නය. මොකද පාර්ලිමේන්තුවේ අතුරු අයවැයෙන් සම්මත වෙච්ච නිසා ඒ පාර්ලිමේන්තුවට ගෙනා යුතුයි. ඊට පසුව බලන්න ඕනේ. එහෙම නැති වුණොත් වෙන ප්‍රශ්නය තමයි 60 තියෙන එක ජාතික ප්‍රතිපත්තියක් හැටියට ක්‍රියාත්මක වුණොත් 60 සියලු දෙනාම යනවා. ඒ නිසා අපි ඒකට කඩින් කඩ වැඩ පිළිවෙලකට යොදලා තියෙනවා. දෙවනි කරුණ තමයි මේ කියන කණ්ඩායම් මේ තරම්ම උනන්දුවක් දක්වන නිසාම රාජ්‍ය පරිපාලන ගරු අග්‍රාමාත්‍යතුමාත් යටතේ තිබෙන රාජ්‍ය පරිපාලන ලේකම්තුමත් එක්ක සාකච්ඡා කරපුවාම පැහැදිලිවම ආයතන සංග්‍රහයේ තියෙනවා වසරකට ඉල්ලීමක් අඩුව වසරක දීර්ඝ කරන්න පුළුවන්, තවත් වසරකට නැවත දීර්ඝ කරන්නට පුළුවන්. ඉතින් ඒ වසරෙන් වසර යන එක වසර දෙකම එක වතාවටම එකඟ වෙන්නට රාජ්‍ය පරිපාලනාංශයේ ලේකම්තුමා එකඟ වෙලා තියෙනවා. ඉතින් ඒ දෙත් කරන්නට පුළුවන්. ඉතින් මේකේ ඔප්ෂන්ස් එහෙම නැත්නම් විකල්ප ගණනාවක් තියෙනවා. ඒකේ හොඳම විදිහ අපි සැලකෙල්ලටගෙන ඒක ක්‍රියාත්මක කරන ඔබතුමා කියන එක දෙයක් තමයි මේ ළමාරෝහලේ ඊයේ බාර දුනා කාඩියෝතොරැසික් සර්ජන්. හොඳේ ඒකේ අධ්‍යක්ෂකවරයා එයාට ප්ලීඩ් කරා. අනේ යන්න එපා මේ වෙකම ශල්‍ය කර්ම ඔක්කොම කඩාගෙන වැටෙනවා. ඔයා පොඩ්ඩක් එහෙමනම් මම රෙකමන්ඩ් කරලා තව අවුරුද්දක් නෑ මට අවශ්‍ය නෑනේ. ඔයගලන්ට අවශ්‍ය නෑනේ අපිව මම දාලා යනවා කියලා ගෙනලා රිසිග්නේෂන් දාලා දී කියලා. මෙන්න මේ වගේ විශාල අර්බුදයකට යනවා රෝහල්. කරලා හරි. ඔව් කිරෙල් මත. සෞඛ්‍ය ඇමතිතුමා කිව්වා අයවැයෙන් පාස් වෙච්ච හැම දෙයක්ම ක්‍රියාත්මක කරන්න ඕනේ කියලා. එහෙම දෙයක් නැහැ. අයවැයෙන් පාස් වුණාම දෙවනුව පනතක් හරි රෙගියුලේෂන් එකක් හරි ගේන්න ඕන. ඉතින් අයවැයෙන් සම්මත වුණාට දැන් මේක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ඇති වෙලා තියෙන නිසා ආණ්ඩුවට ඕන නම් ඒ ක්‍රියාත්මක කරන්න පුළුවන්. නැත්නම් ප්‍රමාද කරන්න පුළුවන්. එච්චරයි. හරි. අමතක ඒකම තමයි මේ ක්‍රියාත්මක කරන්න හදන්නේ. මොකද රෙගියුලේෂන් එක ගේන්න තමයි මේ කතා කරන්නේ. So what he said was because it has been passed by the budget, we have to implement it. There is no such thing. After it's passed by the budget, you have to bring either regulation or act to complete the budget proposals. This so is if exactly, the government wants, because there are several cases. No, I mean this is exactly. Nadu තුනක් තියෙනවානේ. Because there are 3 cases in the appeal court. Honorable leader of the house can differ. That is exactly. Can you? That is exactly what we are trying to do. It bring the regulation so that it can be stretched for another year. Yeah. පාර්ලිමේන්තුවේ වැඩ කටයුතු න්‍යාය පත්‍රයේ ප්‍රධාන කටයුතු වල අංක 2 සිට 11 දක්වා විෂයන් පිළිබඳ වැඩ අද දින රැස්වීමේදී පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග විසිතේ විද්‍යාඥයන්ගේ නිදහස් විය යුතුය. සභාව එකඟද? ආයි විසර්ජන 50 කෙටුම්පත කාරක සභාව. පළමුවන උපලේඛනයේ විදුබල අමාත්‍යාංශය ශීර්ෂාංක 119 ජල සම්පදන අමාත්‍යාංශයේ ශීර්ෂාංක 166 සහ 332 සලකා බැලීම ආරම්භ. අද රවුෆ් හකීම් මැතිතුමා ආරම්භ කරනවා. Bismillahirrahmanirrahim. Honorable Speaker, අද දින විවාදිත ගෙනෙන බලශක්ති අමාත්‍යාංශයේ සහ ජල සම්පාදන අමාත්‍යාංශයේ වැය ශීර්ෂවල රුපියල් 10ක් කපා හැරීමෙන් ඉල්ලා සිටිනවා. මුලින්ම මම මගේ කතාවට එන්න පෙර විදුලි බලශක්ති අමාත්‍යතුමාගෙන් ඉල්ලීමක් කරන්න කැමති. මුලින්ම මම මේක තමයි මේ විෂය පිළිබඳව සභාගරුවෙත් කියා සිටියා. ඒ කියන්නේ මේ ආගමික සිද්ධාස්ථානවලට පනවලා තියෙන මේ
අලුතෙන් සංශෝධිත විදුලි බල බිල පිළිබඳ විශාල ආందోලනාත්මක තත්ත්වයක් තිබෙනවා. ඔබතුමා ඒක දන්නවා. හැම ආගමික සිද්ධාස්ථානයකටම මේක දරාගන්න බැරි තත්ත්වයක් තිබුණත් සමහර ආගමික සිද්ධාස්ථාන තියෙන්න පුළුවන්. පෝසත් පන්සල් තියෙන්න පුළුවන්, පල්ලි තියෙන්න පුළුවන්, කෝවිල් තියෙන්න පුළුවන්. නමුත් දුෂ්කර ප්‍රදේශවල මේ සිද්ධාස්ථානවලට විශාල ප්‍රශ්නයක් වෙලා තිබෙනවා. මේ පිළිබඳව අර පුනර්ජනනීය විදුලි බල ක්‍රමයක් ලබා දෙන්න කටයුතු කරනවායි කියලා කිව්වට ඒකටත් විශාල කාලයක් ගත වෙනවා. ඒකට විවේදමක් ගත වෙනවා. ඒ පිළිබඳව යම් ක්‍රමවේදයක් අවශ්‍යයි. පිළිබඳව යම් විදිහකින් යම් උත්තරයක් ලබා දෙන්න පුළුවන් නම් අපි ඒ පිළිබඳව සූතිවන්ත වෙනවා. Mr. Speaker, I would like to deal with this subject of the two important ministries which is being debated today, both the power and energy as well as water supply. We know that the country is emerging from a very difficult crisis situation. The economy is contracting. With the contraction of the economy, all sectors are getting seriously affected. These two public utilities are connected with the daily life of everyone in this country, not simply the citizens, even the business sector. Therefore, when Sri Lanka emerges from these socio-economic disruptions, particularly when it comes to price revisions, we know with the staff level agreement of the International Monetary Fund, the government is obliged to try, and particularly in the areas of public utilities, to have cost-reflective pricing. Now, this issue, as far as the water supply sector is concerned, I know for certain because I, as a minister, in the past have several times tried to revise the charges in the water supply sector, but due to a variety of political reasons, it became virtually impossible. But however, now almost 70% increase in the water tariff has taken place. But I would like to tell the minister that the common criteria in most part of the world, the developed world, is that when it comes to pricing of electricity and water, it should be considered as a 2:3 formula. Now, for instance, in places like Singapore, if electricity tariff is 300 rupees, the water tariff should be 200. But this is the common practice in most of the countries where this type of pricing is adopted. But of course, we have had long resistance to price revision in these areas. But we know for certain that energy costs when it comes to water purification is also quite high. Apart from that, I'm pleased to hear from both these sectors that as a policy decision, recruitments have all been curtailed. And that is a welcome matter. But when it comes to essential recruitment, there is no bar to make those recruitments. In the meantime, now in the water sector, we find there was a very ambitious program to allocate almost 1 trillion rupees for a 5-year span. I have in the past also questioned this, because whether this is a very realistic target, for the reason that it is not simply increasing the water distribution in the country. What about the water sources? Now, if I analyze this issue, now you will understand
that to reach this level now of almost now we have, it is understood that almost 53% of pipe-borne water supply we have now we extract almost about 2 million cubic meters per day from variety of water sources. Now we are expecting to add another 24% coverage. Now to achieve this almost 45% coverage, we took almost 70 years. But within another further 5 years, a very short period, we are trying to achieve an additional 24% coverage. Now that would mean we will need another further almost 2 million cubic meters of water. Now where are we going to extract this from? Now this is the biggest problem. So therefore, in your public investment program, it is important for us to look at the existing water sources. Now we must say that both the Power and Energy Ministry as well as the Water Supply Ministry is fortunate enough for the last 2 years we have had plenty of rainfall. Right? That is because of the El Nino effect, they say. Right? We may face drought in the coming years, then situation might become much worse. So with these situations, it is important for us to have dedicated reservoirs. Now there has been reservoir areas identified. Now I am talking about Yatimahana and Vioya. These two reservoirs, I wonder where the projects are now, but these studies have been done in the past. Yatimahana for the northwestern province and Vioya for the western province, or rather the Colombo district basically. So then we have Vandurupinu also in the northwestern province. Then we also had a suggestion about the Hadoya in the Monragala district and Ampara district. But basically for the coastal areas of Ampara district, the Hadoya reservoir. Then we have the Unniche tank. Then Urusita Vava in the south. Then Parangiaru in the north. Now these are areas where these reservoirs being set up. These are dedicated reservoirs for water supply, and these matters had to be given some priority. Of course, now with the meager allocations that have been given, whether these are possible is another issue. But if you are going to go ahead with this ambitious program of trying to supply water or rather have pipe-borne water supply increased to 78%, that is a matter regarding which we may have to pay our attention. Now, I am told, I don't know, the Honourable Minister may have to reply, that the 78% expected coverage has now been scaled down to 64% because of the difficulties that currently the country is faced with. Now, with this in mind, I would like to also refer to this particular publication that has been put out every year ahead of the budget by the Institute of Policy Studies, Sri Lanka State of the Economy report, From Crisis to Recovery, Driving Policy Action Through Sustainable Development Agenda. Now this one is an important book, and here it's important for us to, I quote from this book, as Sri Lanka emerges from the socio-economic disruptions of the coronavirus pandemic to face its worst ever economic crisis since independence, the lack of political discipline and poor institutional coordination in the policy arena is once again in spotlight. Now I am quoting this issue, this particular chapter for a specific reason, because they say the public investment program is sometimes unrealistic. When you look at particularly the water supply sector, this enormous 1 trillion allocation over the next 5 years is certainly not achievable given the current situation in the country. So, though it is welcome for us to talk about such a big investment, I am sure this has to be scaled down. I would like the Minister
to specifically state whether the so-called ambitious program of achieving 78% pipe-borne coverage, whether it had been scaled down in the face of the current crisis that we have encountered. So now I would like to also refer to some other issues pertaining to the water supply sector. I am told, in fact, I asked the General Manager this morning that I am told that almost 4,000 kilometers of pipes to cover about 4,000 kilometers have been imported post-haste. And all these pipes are now stuck in the Sri Lanka ports because you can't clear them. No money. Now, I am told that two or three important contractors, one has about 78 containers stuck there, another about 60 containers stuck. Water Board has supposedly cleared about 450 containers, but still the Bank of Ceylon has not honored the letters of credit. So, all of which are stuck. Now, almost 4,000 kilometers length of pipes in containers are now, they are finding it difficult to clear them. Now, I am told that this is for the infilling program. That's because existing treatment plants, there are excess capacity. Now, we had this issue even in the past for due to some bad planning. Now, we had this Kolonna Balangoda project. Treatment plant was built, but only 6 kilometers of distribution was possible with the allocated funds from the foreign source. So, for a long time, the distribution network remained without being extended. So, having had the treatment plant and water available, so there are in-plant, the infilling improvement in most of the plants is possible, and there had been a report in the corporate plan which talked about their projections regarding the infilling project. But whether all of this could be achieved now with the current budget allocations, all these ambitious programs will have to be brought down. I was told with the new tariff revisions, the Water Board will be able to almost double their revenue to almost 54 billion, according to the General Manager, to whom when I spoke and clarified this, he said we could manage, but then if we are to pay back all the loan installments, this may not suffice. Yes. I remember I was talking about the new tariff and the adequacy of the Water Board to meet their commitments. But it would be inevitable that subsequently, yearly in the past, there had been revision every 3 years. But unfortunately, due to political interventions, this revision was being stalled for almost 1 decade or more, from almost 2009 up until I gave up in 2019. We were unable to revise the tariff due to political reasons. Now, of course, the given situation, at least some kind of some wisdom has dawned on the government that finally revision was possible. But however, with whatever revisions, the ambitious program of the government may not be possible because of other constraints. Now, we find
several other projects. Now, what about the... now, this is the time where we must try and introduce public-private partnership to projects implemented by both the Power and Energy Ministry as well as the Water Supply Ministry. In the past, there was so much of resistance to these type of novel investments in public utilities. But then there is no other choice for us to try and experiment PPP projects in both these areas. So there was already planned project in Colombo, which got stalled because of various objections and also some various other technical reasons. Now it's time. Now the Velivita project is one which we, lot of planning had gone into it. The ADB came up with support for this. The World Bank too was involved in it. So project funding was available. And the tender process also had begun, but then I do not know the current status of these projects. It's time that we try and implement. I don't know whether a PPP project will now succeed with the economy in this situation, because we need to get investors to come in and start investing in our public utilities. And of course, we will have to see whether the gap financing issue had to be in a novel way sorted out. Then I would also like to request the Honourable Minister to know the progress regarding the controversy regarding the water supply for the Jaffna Peninsula, which with the Eranamadu tank, there was an effort for us to try and increase the capacity of the tank. There was funding made available. After having increased the capacity, farmers in the Kilinochchi district started protesting for no reason, because of some political reasons. But I think this is a matter regarding which some kind of agreement will have to be reached and this be made possible. Because although there is going to be a desalination project that was to be set up in Jaffna, but that alone may not suffice. That has to be an alternative. There has to be an alternative to have this project implemented so that the cost issues can be managed. Otherwise, we will face further problems in these areas. So, several other such projects have been held up. We feel that with the current negotiations regarding debt sustainability, the foreign loans that have been obtained all stand suspended, and most of the projects funded by various bilateral agencies and other banks which have extended the funds, since the suspension, these projects also may come to a standstill. I am told that from about February last year, some of these repayments have all been suspended, because of which important projects are in danger of getting stalled. So one of which is the Kandy North water supply scheme, for which almost 53 billion was given on a concessional loan facility by the by the Chinese bank. The Chinese Exim Bank was the funding agency, but then now that particular project supplies water to almost 4 different electorates in Kandy district, in the Kandy North area, the Patadumbara, Harispatwa, Yatinuara. So this particular project, almost on the verge of getting completed, is now, because of this debt negotiations, may not get the required funding, and then the completion may get
unnecessarily delayed, because these are areas where the requirement for pipe-borne water supply has increased so much in the past. And similarly, Kundasala Haragama project also got suspended long before that. That area too is a fast developing area, the urbanizing area, and this project too needs to be considered in the pipeline for completion. I'm sure if this ambitious 78% coverage project remains as it stands, possibly all these projects could be completed, but I'm sure this has to be scaled down because of the current crisis that the country is faced with. With all these problems, it is important for us to be more transparent in what we do and make the public aware of what the respective ministries and those public utilities are doing, so that they will know in advance whether the intended projects are to be completed in time or whether there is going to be further extended period within which this had to be completed. With those comments, I expect that the Honourable Ministers will give us the necessary reply for the questions that we have raised today in this debate. Thank you. ස්තුතියි. මීළඟට කරු කාංචන විජේසේකර මහත්මයා ඔබතුමාට විනාඩි 40ක කාලයක් තියෙනවා. කරු මූලාසනේ මන්ත්‍රීතුමනි, මගේ කාලෙන් මම විනාඩි 35ක් ලබා ගන්නවා. 5ක් මම අවසානයේදී නැගෙන ප්‍රශ්න වලට පිළිතුරු ලබා ගන්නවා. විශේෂයෙන්ම අද දවසේ විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශයේ වැය ශීර්ෂය පිළිබඳව විවාදයට ලක් කරන මොහොතේ විශේෂයෙන්ම මේ ක්ෂේත්‍ර දෙක ගත්තම විදුලි බල හා බලශක්ති ක්ෂේත්‍ර දෙක පසුගිය කාලේ අපේ රටේ වඩාත්ම කතාබහට ලක් වෙච්ච සහ විශේෂයෙන්ම ජන ජීවිතය අඩාල වෙච්ච, ඒ වගේම මේ බලාපොරොත්තු වෙච්ච සේවාවන් ඉෂ්ට නොවෙච්ච ක්ෂේත්‍ර දෙකක් හැටියට තමයි පහුගිය කාලේ පුරාවටම අපිට අහන්නට ලැබුණේ. නමුත් පසුගිය මාස 6 කාලය තුල විශේෂයෙන්ම අපිට හැකියාව ලැබිලා තියෙනවා නව කළමනාකරණයක්, ඒ වගේම නව වැඩපිළිවෙලක් තුල අපිට තිබෙන සීමිත සම්පත් භාවිතා කරමින් අපි ආර්ථික අර්බුදයකට මුහුණ දෙන අවස්ථාවක වුණත් දින 4ක 5ක තිබුණු ඉන්ධන පෝලිම සම්පූර්ණ ඉන්ධන අවශ්‍යතාවය අපිට ලබා දෙන්න නොහැකි වුණත් යම් කළමනාකරණයකින් ඉන්ධන ලබා දීමේ ක්‍රමවේදයක් ඇති කරලා ඒ අවශ්‍යතාව පරිවහන්න අපිට සැලසුමක් ලබා දෙන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම මම මේ අමාත්‍යාංශය බාර ගන්න අවස්ථාවෙත් පැය 7ක 8ක විදුලි කප්පාදුවක් තිබුණේ. ඊට පෙර අපිට මතක ඇති පැය 12ක 13ක විදුලි කප්පාදු තිබුණා. ඒ වගේම විදුලිය ලබා දීම සඳහා විදුලි බල මණ්ඩලයට බරපතල ගැටලු ගණනාවක් තිබුණා. මූල්‍යමය පැත්තෙන් දුර්වලලා තිබුණේ. ඒ වගේම ඉන්ධන ලබා ගැනීමට නොහැකියාවක් තිබුණා. ඒ නිසා මෙවැනි වටපිටාවක් තුල මාස කිහිපයකට පසු අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා අකණ්ඩ විදුලිය ලබා දීමේ කටයුත්ත කරන්න නොහැකි වුණත් අපිට තියෙන සම්පත් තුල විදුලි කප්පාදු අවම වශයෙන් කරමින් අපි දැන් මේ දිනවල සාමාන්‍යයෙන් දෛනිකව පැයක පමණ විදුලි කප්පාදුවක් යන්නේ. පහුගිය කාලේ අපි පැය 2ක විදුලි කප්පාදුවක් කියා. ඒ නිසා මේ පැය 1මාරක 2ක විදුලි කප්පාදුවක් කළමනාකරණය කරමින් ඒ කටයුතු කරන්න ලැබිලා තියෙනවා. ඒ නිසා ඒ පිළිබඳව කටයුතු කරපු විශේෂයෙන්ම ගරු ජනාධිපතිතුමාට ඒ වගේ මේ සඳහා අපිට අවශ්‍ය මැදිහත් වීම ලබා දීපු ඒ සියලුම මුදල් අමාත්‍යාංශය, මහ බැංකුව, බැංකු පද්ධතිය, ඒ වගේම විශේෂයෙන්ම මගේ අමාත්‍යාංශ ලේකම්තුමා, මාපා පතිරණ ලේකම්තුමා ඇතුළු විශේෂයෙන්ම ඒ වෙනුවෙන් මහන්සි වෙච්ච අපේ අමාත්‍යාංශ